ප්‍රජාතන්ත්‍රවාදී කියන එක ලංකාවේ පිහිටවලා තියෙන හොඳම මිනි මරලා. ගොඩක් අය කතා කරනවා මර්ධනය ඇයි අපි ඉල්ලා හිටින්නේ කියලා. මර්ධනය නැති වුණා නම් අපිට පිස්සු හැදෙනවා කියලා මම කියන්නේ. මොකද අපි ඒ තරම් නිදහස්. අපි දැන් තෝරගෙන තිනවා රාජපක්ෂලව ජෙනරේෂන් රිසෙට් කියලා කියන්නේ අවිඥාණයෙන් පාලනය වෙනවා. Instagram, Facebook, Twitter ඒ වගේ දේවල් වලින් තමයි ඒ අයට දේශපාලන පණිවිඩය යන්නේ වෙන්නේ. එතකොට එවැනි પરම්පරාවක් තමයි මේ රාජපක්ෂලව ගේන්න ඕනේ කියලා තීන්දුව කරේ. හොඳයි එහෙනම් ඉතින් අපි මේ සූදානම් වෙන්නේ තවත් ත්‍රිමාණ වැඩසටහනක් ආරම්භ කරන්න. ඉතින් අපි පහුගිය සතිවල කරපු ත්‍රිමාණ වැඩසටහන මේ දීප්ති කුමාර වුණරත්න මහතා සමග ඒ වැඩසටහනට බොහොම හොඳ ප්‍රතිචාර ලැබෙමින් පවතිනවා තවමත් ලැබෙනවා. ඉතින් ඒ නිසාම අපි කල්පනා කළා තවත් මේ මොහොතේ පවතින මේ දේශපාලනය සහ ආශ්‍රිත සිදුවීම් පිළිබඳව තවත් සාකච්ඡාවට කීපයක් පවත්වන්නට ඕනේ කියලා. ඉතින් ඒ අනුව අද දවසේත් අපි සූදානම් වෙනවා මේ ත්‍රිමාණ වැඩසටහන දීප්ති කුමාර ගුණරත්න මහතා සමග ඔබ වෙත ඉදිරිපත් කරන අයිකෝන් කියලා පිළිගන්න වැඩසටහනට. පහුගිය වැඩසටහනවල හොඳ ප්‍රතිචාර ලැබුණා. දැන් අපි මේ වෙනකොට සමාජයේ දැන් කතාබහට ලක් වෙන මාතෘකාව බවට පත් වෙලා තියෙන 20 20 වෙනි සංශෝධන ව්‍යවස්ථාවට ගේන. ඉතින් 20 සහ ඒ ආශ්‍රිත කතන්දර තමයි අපි අද දවසේ මේ සාකච්ඡාවට බඳුන් කරන්නේ. මොකද මේ දීප්ති කියන සමහර කාරණා අපිට මෙහෙම දැක්කම තේරෙන්නේ නැහැ, මෙහෙම හිතෙන්නේ නැහැ. නමුත් ඒක යට තියෙන කතන්දර ටික පොඩ්ඩක් එලියට ගන්න තමයි අපි සූදානම් වෙන්නේ. මං හිතුවා මේ කතාව මෙහෙම පටන් ගන්න ඕනේ කියලා. ඇයි මේ රාජපක්ෂ වරුන්ට මිනිස්සු මෙච්චර මේ කැමති? ඔව්, ඒ කියන්නේ ඒක හොඳ ප්‍රශ්නයක්. ඒ කියන්නේ දැන් උදාහරණයකට අපි දන්නවා 2000න් පස්සේ ලංකාවේ එක්සත් ජාතික පක්ෂයයි අනිත් වමේ පක්ෂ තමයි මුලින්ම තියෙන, පස්සේ තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඇති වුණේ. ඒ කාලේ බහල ඇති මේ ප්‍රභූණුයි ගැමියෝ ඉන්න ලොකු ගැටලුවක් තිබුණේ. يعني ගැටෙන්නේ ඒ දෙගොල්ලෝ. එතකොට මේ දුපත් මිනිසු කියලා කිව්වා, පීඩිත පන්තිය කියලා කිව්වා, එක එක පන්ති කිව්වා. නමුත් දැන් හරි පුදුම වැඩක් වෙලා තියෙනවා. දැන් GLP රීස් එතකොට අපි කිව්වොත් කබ්‍රාල්, මහින්ද සමරසිංහ දැන් මේ වගේ මේ ඉහළ පන්ති අය, වෝට් ප්ලේස් එකේ හරි මේ හිටපු අය අපිට පේනවා මේ අර මැදමුලන පැත්තේ මේ ගැමියන්ට මේ ආස කරනවා. දැන් GLP's ගත්තොත් GLP's ලා ගෙදර අසුත් හිටියා. එතකොට ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලයේ ආචාර්ය උපාධියක් තියෙනවා දර්ශන සම්බන්ධයෙන්. ඒතර ප්‍රශ්නේ තියෙන්නේ මේ වගේ අය ඇයි ෆැන්ටසයිස් කරන්නේ මේ අර ඈත ගම්වල ඉන්න ගැමියන්. ඒක යට තියෙන ලිංගික ප්‍රශ්නේ මොකද්ද කියන එක තමයි මම මේක අහන ප්‍රශ්නේ. ඔබ බොරදිය පොකුණ බැලුවා නම් මේක පොඩි උත්තරයක් කියන දේ. දැන් බොරදිය පොකුණ කියන චිත්‍රපටියේ තේමාව තමයි නගරයේ ඉන්න පිරිමියෙක් තමන්ගේ අශ්ලීල ෆැන්ටසි තමන්ගේ නාගරික කාන්තාවෙක්ව ඉෂ්ට කරගන්න බැරි හින්දා, මොකද ඔවුන් උගත් නිසා, උගත් ජයනු කැමති නැහැනේ පර්වර්ට් වැඩවලට. එතකොට ඒ නිසා ඈත ඔය ඇඹිලි පිටිය, ඒ වගේ සූර්ය වැව, ඒ වගේ ඈත පළාත්වලින්, සමහර රත්තපුරේ ඈත පළාත්වලින් තමයි කොළඹ ඒ කතාව හැටියට කොළඹට ඇවිල්ලා ඒ අර නාගරික පිරිමියාට සැප දෙන්නේ. يعني අපි කියන්නේ සැප දෙනවා කියන්නේ ඒ සැපදීම තියෙන්නේ අන්න එතනින්. ඒ කියන්නේ සැප සඳහා ඒ කියන්නේ නාගරික පිරිමියාගේ ෆැන්ටසියේ සැප ලැබෙන්නේ ගමෙන් කියලා තමයි හිතන්නේ. ඒ නිසා මොකද වුනේ, ඒ චිත්‍රපටය හරි එක පැත්තක ජනප්‍රිය වුණා. ලංකාවේ සිනමාවේ තියෙන මේ උද්වේගකරම ලිංගික ජවනිකාව තියෙන්නේ මේ චිත්‍රපටියේ. ඉතින් මම හිතන්නේ ඒ ලිංගික ජවනිකාවම තමයි මේ දැන් තියෙන මේ රාජපක්ෂවරුන්ට අපි ආසයි කියන්නේ වෙන දෙයක් නෙවෙයි. අපිට අර ශීලාචාර ශිෂ්ට සමාජයේ ඉෂ්ට කරගන්න බැරි ෆැන්ටසි තියෙන්නේ. හොරකම් කිරීම, අර පංචශීලයේ කඩන එක තියෙන්නේ, සත්තු මැරීම, ඔන්න වගේ පංචශීලයේ කඩනවා නම් අපිට ඕනේ නේද ටිකක් මේ පොතපත කියවන්නේ නැති ඈත ගම්මල ගැමියෝ ටිකක් උකට සෙට් වුණාම අපිට පුළුවන් නිකන් අපි ගියොත් එහෙම නිකන් වල්ලූරු මස් ටිකක් කාලා එහෙම පොඩි ආතල්යක් ගන්න. ඒ අන්නේ ඕගි එක, අපි කියන ඕගි එක. ඒක තමයි මේ මං හිතන්නේ අවුරුදු දැන් 10ක වගේ ඉඳලා ප්‍රභාකරන් තමයි මේක අපිට දුන්නු තෑග්ග. මේ තෑග්ග ප්‍රභාකරන්නේ දුන්නේ, මේ රාජපක්ෂවරුන් කියන්නේ ප්‍රභාකරන් අපිට දුන්නු තෑග්ග. ඒ කියන්නේ ප්‍රභාකරන්ට අපි ඉරිසියා කරාම පෙරලා සිංහල මධ්‍යම පන්තියට මරු තෑග්ගක් හම්බුණා. මේ තෑග්ග තමයි දැන් මේ විකවික ඉන්නේ. ඉතින් මම හිතන්නේ අන්න ඒ සමාජ ලිංගික පැත්ත මං හිතන්නේ කවුරුත් ලංකාවේ
දේශපාලන විද්‍යාඥයෝ මේ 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 සලකන්නේ නැහැ කියලායි මගේ අදහස. මම හිතන්නේ ඔන්නෝ ලිංගික ජවනිකාව ටිකක් හොඳට විශ්ලේෂණය කරගත්තොත් මම හිතන්නේ හුඟක් දේවල් ඉස්සරහට වෙන්න නියමිත දේවල් තේරුම් ගන්න පුළුවන් වෙයි. එතකොට මට දැන් දීප්ති කියපු කාරණාවත් එක්කයි මතක් වෙන එක තමයි දැන් ඔය කියන ෆැන්ටසි. ඒක මේ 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 යථාර්ථය එහෙම තියෙනවද? ඒගොල්ලන් හිතන දේ එහෙම වෙනවද? දැන් මේ මෙහෙම ඒ කියන්නේ අපි හිතමු මේ මේ රාජපක්ෂවරුන්ගේ නායකත්වයට තියෙන ප්‍රභූපන්ති කැමැති වීම හරහා ඔවුන් යටිතෙන් බලාපොරොත්තු වෙන දේ සිද්ධ වෙනවද ඇත්තටම? මහජනයා. ඔව් මහජනයා හරි. මෙහෙම තියෙනවා දැන් මම දැක්කා ලංකාවේ ඊටාම මේ මම හිතන්නේ හොඳම ඒ කියන්නේ ඊටාම ගැඹුරු දේශපාලන විද්‍යාව පිළිබඳ මහාචාර්යවරයා තමයි ජයදීප ගංගඩ මහත්මයා. එතුමා මේ ළඟදී කියලා තිබුණා මේ ගැටලුව තියෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදී නෙවෙයි, ප්‍රජාතන්ත්‍රවාදී නෙවෙයි සංකල්පේ නෙවෙයි තිබෙන්නේ ගැටලුව මේ මේ කියන්නේ මේ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාත්මක කරන්න කරපු ආණ්ඩුවල වැරද්දක් තමයි මේ ලංකාවේ තියෙන්නේ කියලා විශේෂයෙන් එතුමා කියන්නේ මේ යහපාලන ආණ්ඩුවේ ගැටලුව ගැන ඔහු කතා කරනකොට ඔහු දැන් කියනවා මේ ප්‍රජාතන්ත්‍රවාදී නැමැති සංකල්පේ නෙවෙයි ගැටලුව තියෙන්නේ එය පාලනය කරපු ආණ්ඩුවේ වැරද්ද කියලා. මම ඒක අනිත් පැත්ත හරවනවා. මම කියන්නේ නැහැ යහපාලන ආණ්ඩුවේම තමයි ඒක ඉස් කොන්සෙප්ට් එකේමයි ගැටලුවක් තියෙනවා. ඒ කියන්නේ දැන් උදාහරණයකට අපි කිව්වොත් දැන් ජර්මනිය, ඒ කියන්නේ ජර්මනිය අපි දන්නවා විශාල ෆැසිස්ට් මේ මේ කියන්නේ ජාතිවාදී රැල්ලක් ගිහිල්ලා බලය අරගෙන යුද්ධවලෝක යුද්ධ කරපු කට්ටියනේ. ඉතින් ඒක යටත් කරගන්නවනේ අපි දන්නවා ජර්මනිය යටත් කරගෙන දෙකට බෙදා ගන්නවා. ඒක ඊටාම ඇමරිකාව යටත් කරගත්ත පැත්ත තියෙන්නේ. ඒ පැත්තට ඒගොල්ලෝ ගියාම නෝ වැඩසටහනක් තිබුණා. ඒක ඩීනාසිෆිකේෂන් කියලා කියන්නේ. ඔවුන් ජර්මනියේ පැවතුණු සම්පූර්ණගේ නාසි දෘෂ්ටිවාදයේ තියෙන ජාතික ඒක නැති කරන්න විශාල ව්‍යාපෘතියක් ක්‍රියාත්මක කරා. සමහරලාට හයිඩගර් වගේ දාර්ශනිකයන්ව විශ්වවිද්‍යාලයෙන් අයින් කරා. එතකොට ඒක ලොකු වැඩපිළිවෙලක්. රාජ්‍ය ආයතනවලගේ මතවාදය කොහොමද අයින් කරන්නේ? කවුද ඒ පක්ෂයේ හිටපු අය? ඒගොල්ලන්ට විරුද්ධව කොහොමද මේ මේ විරුද්ධව වැඩ කරන්නේ? අපි තේරුම් ගත යුතුයි ප්‍රජාතන්ත්‍රවාදය කියලා කියන්නේ දැන් ලංකාවේ ප්‍රජාතන්ත්‍රවාදය ගත්තොත් ඒ පාරිශුද්ධ සංකල්පය නෙවෙයි. දැන් 89 හොඳට මිනී මරලා පාරේ මිනිසු පුච්චලා තමයි ප්‍රජාතන්ත්‍රවාදය පිහිටෙන්නේ. 2009 ත් එහෙමයි. ඒතර ප්‍රජාතන්ත්‍රවාදය කියන එක ලංකාවේ පිහිටවලා තියෙන්නේ හොඳට මිනී මරලා. ඔව්. ඒතර ප්‍රජාතන්ත්‍රවාදයේ පැල්මක් තියෙනවා. ඒකෙත් කිලුටු පැල්ලමක් තියෙනවා මම කියන්නේ. එතකොට මම කියන්නේ යහපාලන ආණ්ඩුව ක්‍රියාත්මක කරන්න ආපු අය ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාත්මක කරනකොට ප්‍රජාතන්ත්‍රවාදී නොවන උපක්‍රම තිබුණා කරන්න. මම කිව්ව පැල්ලම එහෙම නැත්නම් US ආමියක ඇවිල්ලා බර්ලින්ට බැස්සට පස්සේ ඒ බර්ලින්ේ ක්‍රියාත්මක කරපු නාසි හරණය වගේ ලංකාවෙත් කරන්න දිරිච්ච දෙයක් තමයි ඒ සිංහල බෞද්ධ දෘෂ්ටිවාදයේ රාජ්‍යාන්තරේ පුරාම පැතිරිලා තිබිච්ච එක විධිමත්ව ඉවත් කිරීමට යම් කිසි වැඩපිළිවෙලක් හදන්න තිබුණා. ඒ වැඩපිළිවෙල හැදපු නැති හින්දා තමයි යහපාලන ආණ්ඩුව පැරදුනේ. එහෙම නැතුව යහපාලන ආණ්ඩුවේ තිබෙන අනෙකුත් මතවාදී දුර්වලතා ඔය මහ බැංකු කඩුව ආරෝමයේ ඒව නෙවෙයි. ඇත්තට මේගොල්ලන්ගේ පරාජයේ මූලයේ තියෙන්නේ ජාතිවාදී කියලා කියන්නේ තට්ටුමාරු ක්‍රමයක් නෙවෙයි. ඒක තට්ටුමාරු ක්‍රමයේ යනකොට දෙපැත්තේ හැම වෙලාවෙම දෙගොල්ලෝ ජාතිවාදී වෙලා නෙවෙන්නේ. ශ්‍රී ලංකාව එකයි UNP එකයි සමසමාජ පක්ෂය එකයි ලංකාවේ ගියේ. නමුත් අපි දැනගන්න ඕනේ රාජපක්ෂ රෙජිම් එක ආවට පස්සේ එතන ඇත්තටම භෞතික බලවේගයේ එහෙම නැත්නම් අපි කියන එකට ඓන්ද්‍රීය දෘෂ්ටිවාදය තමයි ජාතිවාදය. ඒතකොට ඒක අර අර තට්ටුකාරු ප්‍රමේ වගේ මේගොල්ලෝ යනවා ඒගොල්ලෝ යනවා සීසෝ පදිනවා වගේ ගන්නෙ නෙවෙයි. සීසෝ එක පැත්තක් කපලා ඉවරලා එක පැත්තක් උඩ ගිහිලා තියෙනවා වගේ වැඩක්. ඉතින් ඒකට යම්කිසි වැඩසටහනක් තිබිය යුතුයි. ඒකට මම හිතන්නේ වැඩසටහනක් ඒගොල්ලෝ මරාගත්ත මිසක් ඒ සංයුක්ත වැඩසටහන ආවේ නැහැ. ඇත්තටම ඒක උනේ ඉන්දියාවේ රෝස සංගීතානේ ඔත්තුකාරය දුන්නෙක් ඇවිල්ලා මේ මේ ඒ ආණ්ඩුව පෙරලා දැම්මා. ඒක නිකම්ම මේගොල්ලෝ කේක් කැල්ලක් වගේ අරගෙන ඉල්ල මේගොල්ලෝ හිතුවා මේක සෙල්ලමක් කියලා. ඉතින් අපි තේරුම් ගන්න ඕනේ යම්කිසි රටකින් ජාතිවාදය හරණය කිරීම කියලා කියන්නේ ඉතාම ප්‍රබුද්ධ වැඩපිළිවෙලක්. ඒක නිකම් මේ මේ සීනි බෝල කනෝ වගේ වැඩක් නෙවෙයි කියන්නේ. හොඳයි. ඒ වෙලේ 2015 ප්‍රජාතන්ත්‍ර වෙනස පරාජය වීමට හේතුව දීප්ති පැහැදිලි කළේ. එතකොට අපි දන්නවා මේ වගේම හේතුවක් 1978 ජේ.ආර්. ජයවර්ධන මැතිතුමා ව්‍යවස්ථාව ප්‍රතිසංස්කරණය කරනකොට වෙනස් කරනකොට ඒකට විරුද්ධව පෙළ ගැහෙනවා. සිවිල් සංවිධාන වෙන්න පුළුවන්, විවිධ පුවත්පත් වෙන්න පුළුවන්, මෙහෙම වෙන රැල්ලක් පෙළ ගැහෙනවා. දැන් එහෙම මුකුත් අපිට දකින්න නැහැ. ඔව් එහෙම වෙන්න හේතුව තමයි දැන් ඔතන ඔය 78 ව්‍යවස්ථාව සම්බන්ධයෙන් ලංකාවේ අධිපති මතවාදය කියලා කියන්නේ වම හදපු මතවාදය. ඒක බොහිඩල් ලිබරල් අය වැඩිපුරම කතා කරලා නැහැ ලංකාවේ. ඒතර මේ වමේ සාකච්ඡාවේ හැම වෙලාවම ගෙනාවු දෙයක් තමයි මේ ව්‍යස්තාව විසින් මිනිස් අයිතිවාසිකම් උල්ලංඝනය කරනවා.
කියන එක. ඒක තමයි මූලික වශයෙන් ගෙනාවේ. නමුත් අපි නොදකින දෙයක් තමයි මේ ව්‍යවස්ථාවේ තමයි පළවෙනි වතාවට ලංකාවේ ව්‍යවස්ථාවකට මේ මිනිස් අයිතිවාසිකම් කියලා පරිච්ඡේදයක් එකතු කරලා තියෙනවා. ඒ කියන්නේ මානව හිමිකම් රාජ්‍යයෙන් මානව හිමිකම් කඩ වුණොත් ඔබට නඩුවක් දාන්න පුළුවන් කියන එක. ඒක මේ ව්‍යවස්ථාව හඳුනලා දුන නූතනවාදී අදහසක්. එතකොට නමුත් අර පරණ අර අපිකොතරාවේ යුක්තිය මේ වගේ පත්‍ර හරහා ඒ ආපු රැල්ල කල්පනා නොකරු පැත්තක් තියෙනවා. ඒ තමයි කල්පනා නොකරේ ඊට ඉස්සෙල්ලා ලංකාවේ හිටියේ දල වශයෙන් ජනගහණය ඔය ඔය මුල් කාලවලනේ හිටියේ ලංකාවේ නිදහස ලැබනකොට මිලියන් 4ක් විතර. ඔව්. ඊට පස්සේ ඔය ඔය 78 ව්‍යවස්ථාව වෙනකොට මිලියන් 1 12ක් කියන්නේ 4 ගුණයකින් විතර වැඩි වුණා. දැන් කවුරුත් අහන්නේ නැහැ නේද ප්‍රශ්නයක්? මේගොල්ලන්ට කන්න බොන්න දෙන්නේ කොහොමද කියලා. ඉතුරු මිලියන් ගානට ඒ කියන්නේ දැන් විශාල සෙනඟක් කන්න බොන්න එපයි දැන්. ඊට ඉස්සෙල්ලා සිද්ධ වුණේ ගමට ආර්ථිකය යන්නේ නැහැ. ගමේ මිනිස්සු කොස් දෙල් කඩාගෙන කාලා ජීවත් වුණා. යම්කිසි මධ්‍යම පන්තියක් ස්ථායී විදිහට 50 ගණන් 60 ගණන් වල ලංකාවේ මේ වැදගත් මිනිස්සු හැටියට ඇමරිකන් ස්ටයිල් ගෙවල් හදාගෙන හිටියා. ෆොක්ස්වැගන් කාර්යයක් අරගෙන පොඩි ඒගොල්ල හොඳට හිටියා. අත්තර මේගොල්ල හොඳයි. විශ්වවිද්‍යාලෙත් ඒ කාලේ හොඳයි. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ අර විශාල ජනගහණය. ඊට පස්සේ කියන්නේ අර අපිට අර සුද්ධ දීලා කියන්නේ එක්සස් එක. ඒ එක්සස් එකේ කාලා බීලා හොඳටම වෙලා ළමයි වැඩිපුර හැදුවා. ඒතර උනේ බූම් එකක් ආවා. ජනගහන විශාල පිරිසක්. කන්නේ බොන්න දෙන්නේ කොහොමද? JR ගේ ව්‍යවස්ථාව හදනකොට ඒ ව්‍යවස්ථාව ආශ්‍රිත අතුරු ලිපිලේඛන කියවනකොට මට ඒ ගොඩක් දැක්ක දෙයක් තමයි එයා කියනවා මේ කොහොමද අපි විශාල සෙනඟකට රස්සා දෙන්නේ විශාල සෙනඟකට කන්න බොන්න දෙන්නේ කියලා. ඒකට තමයි මේ ව්‍යවස්ථාව ආර්ථිකේ විවෘත කරේ. නමුත් අවාසනාවකට වම මේ විරැකියාව කියන එකයි ගොඩක් දෙනෙකුට කන්න බොන්න දෙන්න ඕනේ කියන කාරණා දෙකම අයින් කරලා ඒක ව්‍යුක්තකරණය කරා මිනිස් නිදහසක පිළිද ප්‍රශ්නයක් ඇටියට. ඒක ඇත්තටම චන්ද්‍රිකාගේ ආණ්ඩුව ඉවරන පටන් ගන්නකම්ම ඒ කතිකාව ලංකාව පුරා ආවා. නමුත් මේ ප්‍රශ්නේ දිහා ඒ කියන්නේ මේ ව්‍යවස්ථාවට ආර්ථික අදහසක් තියෙනවා කියන කාරණාව මතුුනේම නැහැ. මතුුනේම නිෂේධනාත්මක අදහස විතරයි. ඒ තමයි මේ ව්‍යවස්ථාව මිනිසුන්ව පාලනය කරනවා. මිනිසුන්ව පීඩනයටපත් කරනවා. නමුත් ඒක ඇත්තටම නිවැරදි විය යුතුයි. පීඩිත පන්තිය නෙවෙයි මේ ව්‍යවස්ථාව වැඩිපුර පාලනය කරේ. වෘත්ති සමිති වලට යම් යම් දේවල් බලපෑවා. නමුත් ඇත්තටම මේක බලපෑවේ මිඩල් ක්ලාස් එකට. මිඩල් ක්ලාස් එකේ යම් යම් ඔය මානව නිදහසට අදාළ ලිපි ලේඛන ලියන ඒගොල්ලන්ට බලපෑවා මේක. අන්න ඒ මිඩල් ක්ලාස් ප්‍රශ්නේ තමයි සාර්වත්‍රික ගැටලුවක් හැටියට ගෙනල්ලා මුළු සමාජයේ සියලු දෙනාට පොදු ප්‍රශ්නයක් බවට පත් කරේ. ඒ කියන්නේ ඔබ කියන්නේ ඒකේ 78 ව්‍යවස්ථාවේ සාධනීය පැත්තකුත් තියෙනවා කියලා. අනිවාර්යයෙන්. දැන් ඒක තමයි කියන්නේ කවුරු රිසර්ච් කරේ නැහනේ. අපිට දැනට තියෙන්නේ වමේ කතාව විතරයි. වම මේක ඊටාම ප්‍රතිගාමී කියලා කිව්වා. මම ඒකට අදාළ ඓතිහාසිකව ඒ සඳහා ගොඩනගපු ලිපි ලේඛන දැන් ඒව සමහර ඒවා ගහලා තියෙනවා. පොතකුත් ගහලා තියෙනවා සමහරු. එතකොට මේ පොත්වල තියෙනවා මේ ඓතිහාසික කරුණු. ඇයි මේ ව්‍යවස්ථාව ලංකාවට හඳුන්වලා දුන්නේ? ඒක එක අරමුණක් තමයි බහුජනයාට කන්න බොන්න දෙනවා කියන එක. මොකද කන්න බොන දෙනවා කියන එකෙන් තමයි රාජපක්ෂලා දිනන්නේ. නැතුව මේ කන්න බොන්න දෙන්නේ නැති කට්ටියට ඡන්ද දිනන්න බෑ ලංකාව ඉස්සරහදී. එතකොට ඊළඟ වෙලේ තමයි එතනින් තමයි මේ මැදපිරිතික රටවල් වලට මේ අපේ ශ්‍රමිකයෝ ගිහිල්ලා මේ අර අසුව වැඩවර්ධනේ ගැන කතා කරනවා තමයි. ඒක නරක දෙයක්. හැබැයි අසුව වැඩවර්ධනේ මිනිසු ගොඩක් අය කොහෙද කියේ මිඩල් ඉස්නේ. ඒ මිඩල් ඉස්ගේ කම්කරුනේ ආයි ඇවිල්ලා තට්ටු දෙකේ ගෙවල් හදලා මේ හොඳ ව්‍යාපාරිකයෝනේ. අපි මෙහෙම කියමු. දැන් ඔය මාග කියන ආයතනයේ ලොක්කා ජනතා විමුක්ති පෙරමුණ ගෙනෙන්නේ. ඔහු කොහොමද දිනුනේ? ඒ කියන්නේ අන්න ඒක මම කියන්නේ මේ ඉකොනොමි එක එක්ස්පෑන්ඩ් වුණා. ඒ කියන්නේ ඒක අපි හොයලා බැලුවම එන්නම් පෙරත් ඒක කරන්න තමයි හිටියේ. නමුත් ෆීලික්ස් ආර් බණ්ඩාරනායක මැද්දට පැනනා. ඒ නිසා යට කරගන්න බැරුණා. මොකද එන්නම් පෙර පැහැදිලිව දැක්කා මේ විදියට සුභසාධන රාජ්‍යයක් ඇතුලේ යන්න ගියොත් අපිට ලොකු මේ හානියක් වෙනවා. අපේ බජට් එක මේ බැලන්ස් කරගන්න බැරි වෙනවා කියන මේ මතය ඒ ආර්ථිකයට සම්බන්ධ ලිපි ලේඛනවල තියෙනවා. ඇත්තටම දැන් දිත් අපි ඔක 78 ව්‍යවස්ථාව දැන් මේ මොහොතත් එක්ක ඉඳගින් අපි කතා කරන්නේ. මට කියන්න මේක මේකට අදාළ නැති වුණාට ඔබ දේශපාලන යම් කටයුතු ලියදෙන්නේ නැති නේද? ඒ කාලේ මොකද හිතේ ඔක කියනකොට විරුද්ධ වුණාද? ඔබ හිතේ තර මම ඒ කොටසේද නැත්නම් මම හිතේ මේ කොටසේ. ඔව්. ඒ කියන්නේ මොකද මම ඒ වෙනකොට මම ඇත්තටම මේ ඒ JR ගේ කාලේ පිට ඓතිහාසික කරුණු අපි හොයන්නේ නැහනේ. මොකද ඒ කාලේ ටයර් දාලා මිනිසුන්ගේ පිට්ටුවා මම වගේ මගේ පරම්පරාවේ තරුණයෝ උන් පිට්ටුවට පස්සේ අපි ආයි බලන්නේවත් නැහනේ වහදපු අයද. නමුත් මම පසු කාලීනව මේව අධ්‍යයනය කරා. ඇයි මෙහෙම වෙන්නේ? ඇයි මේ වගේ ව්‍යවස්ථාවක් ඇතුලේ? ඇයි මේක විකල්පයක් උනේ? දැන් අපි පිළිගන්න ඕනේනේ මේ ව්‍යවස්ථාව හැදුවට පස්සේ අවුරුදු 17ක්ම මේ එක පක්ෂයන්නේ පාලනය කරේ. එහෙම වෙන්නේ ඇයි? මතවාදීව මොකද්ද මිනිසුන්ට වෙච්ච විපර්යාසය? එතකොට අර මං කිව්වේ අර සාම්ප්‍රදායික
අර ෆෝමල් ඉකොනොමි එකෙන් අයින් කරපු කී දෙනෙක් ආර්ථික වශයෙන් උඩට ආවද මේව කරුණු හෙව්වම තමයි මට තේරුනේ මේ ව්‍යස්තාවට තියෙනවා මේ හුදෙක් මේ මේ මර්ධනය කිරීම කියන කාරණාවට අමතරව නිදහස් කිරීම කියන කාරණාවකුත් තියෙනවා ෆ්‍රීඩම් එහුත් දෙනවා කියන එක දැන් ඊගා කාරණා තමයි අපි දන්නවා දැන් මේ මොහොතේ මේ පවතින ආණ්ඩුවට අතිශය අතිශය විශාල බලයක් ලබා දෙන්නට මේ තරුණ පරම්පරාව ගොඩක් මම හිතන්නේ මැදිහත් වුණා කියලා මට හිතෙනවා. ඔව්. ඒතර හැබැයි ඔවුන් යම් යම් බලාපොරොත්තු සහිතව මැදිහත් වෙනවා. හැබැයි ඔවුන් මේ මොහොතේ මේ ව්‍යවස්ථා සම්බන්ධව හෝ නැත්නම් සිද්ධ වෙන වෙනත් විනාශයන් සම්බන්ධව එතරම් ක්‍රියාකාරීව සහභාගී වෙනවා දකින්න නැහැ අපිට. ඔව්. නෑ ඒක හරි. මෙහෙම තියෙනවා දැන් ඔබ කියන්නේ දැන් ජෙනරේෂන් ඉසෙට් කියලා කියන එක يعني X Y Z කියලා ගත්තම දැන් කියන්නේ ජෙනරේෂන් ඉසෙට් කියලා කියන්නේ මේ सोशल मीडिया सह मे मे अंत हुदे जीवत्न आए कि अय तवा उदाहरण मट इन लाइफ टाइम यालो मगे मम जीवित काले में आशे कल जनरेशन इसेडे अंत मे हेम यालू कौरवत्म ये हुदे एक्को इंटरनेट के हमने यालू एम तंग तवकालिको दवा देखा एम समर ट्रिपेन आलू इन पास इतो जनरेशन इसेट की अलुत विधिक मे मे देशपालने यानी एगोल देशपालने तेरूंगा मध्य विनस्किन आप उदाहरण एकदम जब मम उबट टेलीफोन मम उबट के मम उबट आदरी ई लव यू कैन है भाई इंस्टाग्राम में एक इन्हें इफेक्ट है एक फेसबुक के मम उबट आदरी क्या काटहरी आवन इन्हें इतने उबट पहले अरे खी मे मे अरे एक तरह मे मध्य कहना मे विद्याज्ञ खीवे मेतन वेदगत्वे पनीवीडे नवे वेदगत् मध्य पनीवीडे तींदकराबटे पनीवीडे तींदकराने मध्य इतकोट लंका देशपालने दिन तींदकराने प्रिंट अक्रूवल इन अपे काले अभी देशपालने तेरूंगे पोत्ती वाल हर दंगे मन यूट्यूब मेकिंग हरी मरी मीडियम मेकिंग योटे अभी बहुम कूल की बहुम शीतला किसी में हॉट गति अन्या इतकोट ये जनरेशन इसे देशपालने की निकल निका तावकालिक दाने पालने मुखद हेतु तम अभी मे जीवत्न्े सीएल इडदे अभी पर्मिशिव सोसाइटी का मे मे सामजे किसीम කෙනෙක් තහනම් කරලා නැහැ කිසි දෙයක් කරන්න එපා කියන්නේත් නැහැ දෙමෝපියෝගියන්නේත් නැහැ එතකොට අපිට මොකද වෙන්නේ එතකොට අපි අපේ පාලනේ කාටද බාර දෙන්නේ එතකොට අපි අපේ පාලනේ බාර දෙන්නේ කාටවත් නෙවෙයි අපිටම බාර දෙනවා ඒ කියන්නේ බාහිරෙන් අපිව පාලනය කරන්නේ නැත්තම් අපි අපිටමයි පාලනය කරන්නේ එතකොට අපි අපිව පාලනය කරනවා කියන්නේ මොකද්ද රැට හොඳට බීලා හරි කොහේ හරි එහෙම ඇවිල්ලා පාර යන ගම කාගේ ඇඟේ හැපෙනවා එතකොට අපිට ගහනවා අන්න පාලනේ ඒ කියන්නේ අන්න එකයි කියන්නේ බාහිරෙන් කවුරුත් අපි පාලනය කරන්නේ නැත්නම් සංකේත ලෝකයෙන් සිම්බොලික් එකකින් පාලනය වෙන්නේ නැත්නම් ඒ කියන්නේ පොදු සම්මුතියෙන් අපි පාලනය වෙන්නේ නැත්නම් පාර යන ඡන්දියෙන් තමයි අපි පාලනය කරන්නේ අන්න ඒකයි අපිට මේ දැන් වෙලා තියෙන්නේ ඒ කියන්නේ ඒක තමයි අපි දැන් ගොඩක් අය කතා කරනවා මර්ධනය ඇයි අපි ඉල්ලා හිටින්නේ කියලා මර්ධනේ නැති වුණා නම් අපිට පිස්සු හැදෙනවා කියලා මං කියන්නේ මොකද අපි ඒ තරම් නිදහස් ඕනට දැන් මේ මෑතකදී මම දැක්ක සරුංගලයක් එක්ක ළමෙක් උඩ ගියා ඒ වගේ අර අපිවත් දැන් උඩ ගිහිල්ලා තියෙන්නේ. يعني අපි පාලනයකින් තොරව ගුරුත්වාකර්ෂණ බලයෙන් බිඳිලා උඩ ගිහිල්ලා. ඒතකොට කවුරු හරි කෙනෙක් අපිව බිමට ඇදලා ගන්නව නම් අපි ආසයි. ඉතින් අපි දැන් තෝරගෙන තිනවා රාජපක්ෂලව මේ බිමට අපිව දාගන්න. ඉතින් ජෙනරේෂන් ඉසෙට් කියලා කියන්නේ අවිඥාණය. ඒ කියන්නේ අවිඥාණයෙන් පාලනය වෙනවා. ඒ කියන්නේ අපිකට කියනවා දැන් අපි සවිඥානිකෝනේ පාලනය වෙන්නේ. ඒගොල්ල පාලනය වෙන්නේ අවිඥානික අගතින් වලේ. අපි කියන්නේ අගතින් කියලා කියන්නේ නරක අදහසකින් නෙවෙයි. අපි දන්නෝ ඒගොල්ලෝ ওই ජෙනරේෂන් ඉසෙඩ් එකේ අය ගොඩක් අය කියන්නේ ඇබ්බැහි වෙනවා ඒගොල්ලෝ ඇබ්බැහි වීම තියෙන ඩ්‍රග්ස් වලට ඒ මොකද ඒගොල්ලන්ට යාළුවෝ නැහැ තව මිනිහෙක් නැහැ තව කෙනෙක් නැහැ කතා කරන්න තනියෙන් තමයි කතා කරන්නේ කන්නාඩි වලට ගහලා බිනිනෝ ඒගොල්ලෝ මොකද ඒගොල්ලෝ කැමති නැහැ ඒගොල්ලෝ රූපියක් දකින්න එතකොට එවැනි પરම්පරාවක් තමයි මේ රාජපක්ෂලව ගේන්න ඕනේ කියලා තීන්දුව කරේ ඒක නරකයි කියන එක නෙවෙයි කියන්නේ ඒක අභියෝගයක් කියන එකයි මම කියන්නේ ඒ කියන්නේ ඉස්සරහට දේශපාලනය කරන අය ඒක ගැන හිතන්න ඕනේ මොකද අපි දේශපාලනය කරු මාධ්‍ය වෙන මුද්‍රිත පත්තර අරව මේවා රේඩියෝ එක එහෙම නැත්නම් රැස්වීම මෙතන පෝස්ටර් ඒවන් නෙමෙයි ජෙනරේෂන් ඉසෙට් එක ගමන් කරන්නේ ජෙනරේෂන් ඉසෙට් කියලා කියන්නේ ඉන්ස්ටාග්‍රෑම් Facebook Twitter ඒ වගේ දේවල් වලින් තමයි ඒ අයට දේශපාලන පණිවිඩය යන්න වෙන්නේ කරන්න වෙන්නේ එතකොට අපිට අලුතෙන් හිතන්න වෙනවා ඒකයි මම කියන්නේ යුක්තිය රාවේ ආකෘතිය JVP ආකෘතිය තවදුරටත් जेनरेशन इसेट पालने की सदा अदालवे नट
ඒ මම මෙතෙන්ද කියන්න කැමති මම JVP එකේ කිසිම සම්බන්ධයක් නැත මොකද මේ සමහර වර්තාව තේරුම් ගන්නවා මම JVP කියලා JVP එකට මගේ ඇති සම්බන්ධයක්වත් නැහැ ලංකාවේ පරණ වමට ඇති සම්බන්ධයක්වත් නැහැ මම අලුත් චින්තනයක් යොදලා කරන කෙනෙක් විතරයි ලංකාවට ඔපරේටර් ගාමි පක්ෂී නායක විදිහට තමයි ඔහු කටයුතු කරන්නේ වෙනත් අදහසක් මං හිතන්නේ X කණ්ඩායම ওই දිගට ආව අදහසනේ මේ එතකොට මේ දැන් දැන් ඔබ කියන්නේ ජෙනරේෂන් Z එක හරි ඒක පැහැදිලි. එතකොට තව ජෙනරේෂන් එකක් ඉන්නවද අපි ඔබලා නියෝජනය කරන සහ 2000ට කලින් ඒගොල්ලොත් එතරම් ක්‍රියාශීලී නැහැ දේශපාලන දුන් බලයට දාලා පැත්තකට වෙලා ඉන්නේ. ඔව්. නෑ නෑ මෙහෙම ඒගොල්ලෝ ඒගොල්ලෝ නිකන් නෙවෙයිනේ ඉන්නේ එක එක එක්ස්පෙරිමන්ට් කරලා ඉන්නේ. ඔක්කොම එක්ස්පෙරිමන්ට් පැරදිලා තියෙන්නේ. එතකොට ඒගොල්ලන්ට ආයි පුළුවන් කවි ලියන්න කතා කරන්න බොන්න පුළුවන් අපේ සමහර මිත්‍රයෝ ඉන්නෝ ඒගොල්ලෝ ඇතිපතක් බොනෝ. එතකොට දැන් ඒකෙන් ඒගොල්ලෝ පාළුව තනිකම නැති කර ගන්නවා. සමහරු කියවන්නේ නැති පොත් ලියනවා. ඉතින් මං හිතන්නේ ඒගොල්ලන්ටත් වැඩක් නැම නෙමෙයි වැඩ තියෙනවා. නැත්තම් අර පැය එකහමාරි දෙකේ මේ වගේ සාකච්ඡා කරනවා. ඉතින් ඒ වගේ කරලත් ඉතින් ජීවත් වෙන්න පුළුවන්. ඉතින් මම කියන්නේ අර කවුද ඩබ්ලිව් ජයසිරි කිව්වේ අර රඹුටන් කාලේ රඹුටන් මේ නේද මේ එක එක දේවල් කිව්වේ ඒවා අන්තිමට මුකුත් නැත්තම් මොකද්ද කරන්න කියලා කිව්වේ. ඒ වගේ දැන් ඉතින් මම හිතන්නේ දැන් ජෙනරේෂන් ඉසෙඩ් එක ඉස්සරහට ඇවිල්ලා නිසා X සහ Y කියන ජෙනරේෂන් දෙකට කරන්න වෙලා තියෙන්නේ කවි ලියන්න පුළුවන් වෙලා තියෙනවා. වයිල්ඩ් ලයිෆ් ෆොටෝග්‍රැෆි කරන්න පුළුවන් වෙලා තියෙනවා. එතකොට මේ අලි රමණේ දෙන්නේ කොහොමද කියලා බලන්න පුළුවන් ගිහිල්ලා වොන්න. හා අන්න ඒව තමයි ඒගොල්ලන්ට ඉතුරු වෙලා තියෙන්නේ. සමහරු දෙයිය බුදුන් අදහනවා ගිහිල්ලා කතරගම දේවාලයට ගිහිල්ලා එහෙම කරනවා. තව සමහරු සමත භාවනාව විදර්ශනා භාවනාව කරනවා ඒවට ගිහිල්ලා තියෙනවා. ඉතින් X සහ Y කියලා කියන්නේ මම හිතන්නේ ඒ ජෙනරේෂන් දෙක දැන් ඉතින් ඉවරයි කියන එකයි මගේ අදහස. හරි. එතකොට ඒ ජෙනරේෂන් එහෙම ඉවර වෙනවා කියලා කියන්නේ මෙතෙක් මේ සමාජයේ දේශපාලනයේ තිබ්බ තැන එහෙම නැත්නම් පන්ති අරගලේ වගේ දේවලුත් ඉවර වෙලා ගිහිල්ලා. අනිවාර්යයෙන්. ජෙනරේෂන් X කියන්නේ ජෙනරේෂන් X සහ Y කියලා කියන්නේ පන්ති ගැටුම පන්ති අරගලය එක්ක තමගේ ඥාන ක්‍රියාකාරීත්වය දැනුම දේශපාලනය ගැන යම්කිසි අවබෝධයක් හදාගත්ත පිරිසන්නේ. ජෙනරේෂන් Z කියලා කියන්නේ සංස්කෘතික යුද්ධය කල්චරල් වෝ. ඒ කියන්නේ ඔබ දෙමළද ඔබ මුස්ලිම්ද ඔබ මුස්ලිම් නම් ඔබ මොනවද මගෙන් ඉල්ලගන්නේ ඔබ කන්නේ හරක් මස්ද මම කන්නේ උරු මස්ද ඔන්න ඔයගේ ජෙනරේෂන් Z බලන්න ජෙනරේෂන් Z එකේ කොමෙන්ට් බලන්න ඒ කොමෙන්ට් බැලුවම මේ ගෑණි මුස්ලිම්ද මේ ගෑණි දෙමළද මේ ගෑණි මේම පොහොට්ටුවක් තියලද ඔන්න ඔය වගේ සංස්කෘතික යුද්ධ ඔබ සුදුද මම කළුද. හැබැයි ලංකාවේ වැඩියෙන්ම අර ෆෙයාන ස්ට්‍රීම් ලංකාවේ වැඩියෙන්ම විකිනෙන එක ඒ කියන්නේ ලෝක මේ අපේ කලාවේ වැඩියෙන්ම විකිනෙනවා ෆෙයාන ස්ට්‍රීම්. හැබැයි අපි සුද්දට හොඳටම විරුද්ධයිලු ලංකාවේ ගෑනු දිගටම සුදු වෙන්නම තමයි ට්‍රයි කරන්නේ. ඒ ආසාව මොකද්ද කියලා අපේ කළු පිරිමිට කියලා තේරුම් කරන්නත් බෑ. ඇයිද දැන් සුද්දට අපි විරුද්ධ නම් මෙයා අපේ පාට මේ කළු පාටනේ. ඒතර කළු පාටට කැමති වෙන්න එපා. ඉතින් ලංකාවේ වැඩියෙන්ම මේ යුනිලිවර් එකේ වැඩිම මේ ෆෑන ස්ක්‍රීම් වැඩිම විකිනේන්නේ අපේ රටේ ඉන්නේ. එහෙම වෙන්නේ කොහොමද? ඒ කියන්නේ මේකේ තේරුම තමයි යටින් ආසයි. සුද්දට අපි යටින් ආසයි. සුදු ගෑල් ළමයිට අපි යටින් ආසයි. කවුද ගිහිල්ලා හොඳටම කළු ගෑල් ළමයි බඳින්නේ? මොකද්ද ඉල්ලුම? එතකොට මම ඒකයි කියන්නේ ජෙනරේෂන් X Y එකට සහ ජෙනරේෂන් Z එකට තුනටම පොදු එක තමයි ලස්සනයි ගෑනු කිව්වොත් සුදුම වෙන්න ඕනේ. තුන් දෙකොල්ලොට එතනදී සමානකමක් තියෙනවා. කට්ටි තුනම ඒක පරිණාම වෙලා නැහැ. ඒක පරිණාම වෙලා නැහැ. ඉතින් අපි මේ විසිවන ව්‍යවස්ථා සංශෝධනයේ පිළිබඳව කතාවට එන්න කලින් මේ සමාජයේ තියෙන හැටි දේශපාලන ක්‍රියාත්මක වෙන හැටි ඉස්සරහට දේශපාලන පක්ෂ කුමක්ද කළ යුතු මේ වගේ දේවල් පිළිබඳව පොඩ්ඩක් පැහැදිලි කරගත්ත. දැන් අපි යමු විස්සට. දැන් 1978 ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිවරයා ව්‍යවස්ථාවක් ගෙනාවා. ඒක හිම්පිටින්ම මම හිතන්නේ හරි විප්ලවීය ව්‍යවස්ථාවක් විදිහට හඳුන්වනවා. සහ ඊට අමතරව සමහරු කියන ඒකාධිපති කියලා. ඒකාධිපති කියලා කියනවා. ජනාධිපතිවරයාට අතිශයින් අසීමිත බලයක් තියෙනවා. උසාවි ගෙනියන්නත් බෑ. ගෑණික් පිරිමියෙක් විතරයි කරන්න බැරි කතන්දරයක් තියෙනවා. දැන් ආයි පාරක් මේ දැන් කෙටුම් පතක් ඉදිරිපත් කරලා තියෙනවානේ 20 වෙනි සංශෝධන 25 සංශෝධන 20 වෙනි වර. ඒකෙත් ආයි පාරක් අතන්ට යන ගතියක් තියෙනවා. හැබැයි ඒක කරන්නේ ඒකට විරුද්ධ වෙච්ච කණ්ඩායමම තමයි. ඔව් මොකද ඒක මහින්ද රාජපක්ෂ මහත්මයා තමයි වැඩිම විරුද්ධ වෙච්ච එක දේශපාලකෙක් මේ ওই ව්‍යවස්ථාවට. ඔව් දැන් ඔහු හොගින් බලය අතරින් හදනවා මල්ලිය දෙන්න. ඔව් ඔව් නෑ බල කැමැත්තෙන් වෙන්න බෑ මම හිතන්නේ ඒක කරන්න දෙයක් නෑ. يعني ඒවා අපි කියන්නේ ව්‍යුහාත්මක ගැටලු කියලා. ඒ කියන්නේ නමුත් ප්‍රශ්නේ වෙලා තියෙන්නේ මේකයි. දැන් 20 මතක තියාගන්න ඕනේ 20 20 වෙනි සංශෝධනයේ හරහා ආයෙන්නේ 78 ව්‍යවස්ථාව නෙවෙයි. මේක වෙන ව්‍යවස්ථාවක්. ඒ කියන්නේ දැන් ඔබට පැහැදිලි ඇති 78 ව්‍යවස්ථාවට විරුද්ධව මිනිස්සු කැරලි කොල්ලාර ගන්නවා. 20ට විරුද්ධව එහෙම කවුරුවක් නැහැ නේද? පූස් පැටි එක්ක දඟලන්නේ නැහැ නේද? ඒ ජෙනරේෂන් Z එකේ හැටි. මොකද අර මුළු කාලෙම
जनरेशन एक्स के जनरेशन वाई के तरुण परंपरा अरे हतर विरुद्ध होना देगुला बिजनेस कारोला एक्स के वाई के इतर एगुला बल अपिद्यून मुनकाल विरुद्ध होना अरे समहरियाने अरे तरुण काल वामांशिक नवेनोनमोडे ये मनुष्य वायस वामांशिकोडे ये दंग मंगिता हेमो दें दो अभी हेदेन्नोने के इतकोट मम के विश्व अविलदी विश्व अंतर्गत मम बेलूमट एक देशपालन मर्दने बिल्बंद प्रश्न अन्वे इतने तीन आर्थिक कार्यक्षमता मग अभी शुभ साधन राज्य के नवे शुभ साधने अवसर अनिपत्य नवलिबरल वादी मे सामे नवलिबरल आंडू का नवलिबरल आंडू की बल्ड दुम्रिय सेवे इन्नो दहतुंदा साइसिया सेव के हरने तुम दर वेडर वृत्ति समिति तीन एक मत के हटियट पाड़ बिलियन हते हो दहाके बिलियन दहाँ पाड़ विदुली बल मंडे वोट बोट जाति रूपा संस्था सेवको इद्दास गान किन्नो एक समहार सेवक अमति लगे ड्रैवर् सेवक एक चिट्टपट संस्था गुहनीर संस्था मे वे आतन नवलिबरलवादे त्यागंटे इक नवलिबरलवादे कीलकी राज्य आर्थिक मध्यत्वा नैत अवम मध्यत्व करा इतकोट इवगे राज्य किसम की मे बिश्वस्करा ने पाड़ना बिश्वस्करा बिश्वस प्राइवेट मे कटे इतकोट मे विशाल हम इडाटिक त्यागन मुखद मे नटन जाऊ सब कील मंगा रूपा संस्था अपने मुगर तेगण हम चित्रपट संस्था विशाल इडमक पुग्गल एक मे गसूड नगल आतरी पब्लिक फंडिंग अभी योदन इतना ममगे इतना उबो कथा करना नमल बेरलवादे की बेल बीनकल कटे ये मे परेशन मम परेशन नमल बेरलवादी विन मे गति तीन सामने एमेंड मम दवा वाहन सामान्य थ्री वीलर अरव वाहन दिखतून तीन मेन समृद्धि हो नवलिबरलवादी समाज के समृद्धि तेन दी मंजंत अत्यंका ये तो मम की अंदे अभी मे विषय संशोधने के लिए मम की अंदे उन्नोटिक अहोशिकर आर्थिक तीन पै पालमेंत बल अल पालमेतना पालमेंत प्रश्न मुखद हतरी पाक आंडोटने इतना पार्लमेंट उतना विश्व आवत्यका नावत्यका आर्थिक इंदुनी मंगे दिन विश्व विश्व कारण अभी तो पालोदास तीनोनी एक हया ओने इतुदाल तीन बरुअट दाने के आवृत्ति पाएक तीयगल तीन पेटली पेटली मगे पेटली ओ तीस पाएक दानेगोल्ला तेगे हिमीट अंतिमेंगे अरे अनवश्य मे अरे खट खट खटुदील तीन बल्लंट चूपकर चूपकर मूड मूड बेडकल वेडने अभी तेरूंगे विश्व की अने हेत्ताटे व्यस्तावीन विश्व तीन आर्थिक अरमून इष्टकर तवत् पेदी समुच्चकरणे एक प्राग्धान्य समुच्चकरणे वेगवत्म मे करपु इलिम टीकोती विगणन होती अविल तिबुना जनाधिपतिपरिया उसावी के अंदर मुक्ति अलुते कारण इवत्पटी का आई मम के अभी दवा मेवेला नॉन स्टेट कौरवत् अभी दान राज्य विरुद्ध मेला कैरली इतना कैरली तीन सह देशपालन विरुद्धवादी कम इदिरी अवृद्ध दशक अवृद्ध न्यायलांका इतकोट जनाधिपति वरिया उच्चर बलतल आर्थिक कारण इष्टकरा बेलमीर का मिनी दंड मन के अर्थ अब ये मार विगणन वगे तीन प्रश्न एला व्यापृति क्रियात्मक कट विगणन वेडकर प्रोक्यूमेंट की लगम प्रोक्यूमेंट मुनहरी प्रोजेक्ट रिपोर्ट दम आप इन्वेस्टर्कें आप कमीटी दाहत बल्लोनी मुखदे अवृद्ध परक् इतकोट एके ताक्षणिक प्रश्न विसदी मम के अंदे जनाधिपति तो माट मे मम वगे पैदल यागा तेरे मगिदाने मम के मम की अने मिता सर्दी पस्ते अने दी अने अदाल मतवर अट
පැම්නට් පේපර් එක දාලා අපි තුමු ඉඩමක් ගන්න ඕනේ කියලා. අපි තුමු ලංකාවේ ඉඩමක් ඉන්වෙස්ටර් කෙනෙකුට හෝටලයක් හරි මොනවා හරි හදන්න දාන්න ඕනේ. ඔය ඉඩම ආණ්ඩුවට දැම් ඔක දැම්මට පස්සේ ඕකේ ප්‍රොකියුමන්ට් අරව මේව ඌව අස්සේ ගියා මොකද වෙන්නේ? පරක්කු වෙනෝනේ වැඩේ. ඒක පරක්කු නොකරන එක තමයි ඕකේ මුල් අභිප්‍රාය. ඊ දෙවෙනි අභිප්‍රාය තමයි ඒ කවුරු හරි ඉන්වෙස්ටර්ය මුලින් අපි දන්නවා ෆයින්ඩර් ෆීස් එක කියලා ගාණක් ගෙනල්ලා දෙනවනේ. ඉතින් ඒක ගන්නත් එපේ. ඉතින් ඒක ගන්න එකට නම් ඕකෙ ඇත්තට ප්‍රශ්නයක් නැහැ. කොහොම හරි මේ කරදරකාරයෝන්ගෙන් මේ ව්‍යාපෘති බේර ගන්න තමයි ওই ටික කරන්නේ. එතකොට මේ කරදරකාරයෝ කවුද කියලා දන්නේ නැද්ද මේගොල්ලා? දැන් මම කියන්නේ දැන් JVP එකේ දන්නේ නැද්ද මේ ප්‍රොකියුමන්ට් බෝඩ් එක අයින් කරන්නේ. දැන් මම දන්නවා ප්‍රොකියුමන්ට් බෝඩ් එක තිබිත් ඉඳ එක වෙලාවකදී ලංකාවේ නිදහස් උත්සවයේ දුන්නා මේ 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 එන්ටර්ටේන්මන්ට් මේ කම්පැනි එකට ඒක කරලා නේ ඒ ප්‍රොකියුමන්ට් ඉඳන් ඒක සල්ලි දුන්නේ නැහැ කා ඒ මිනිසුන්ට. ඉතින් ඒ වගේ දැන් රජයේ නිලධාරීන් හැම වෙලාවෙම ඉරිසියයි අනුන්ට සල්ලි දෙන්නේ. ඒක මම දන්නවා පුද්ගලිකව අතිරේක ලේකම්ලා කියලා කියන්නේ හැම වෙලාවෙම මේ සල්ලි ඉෂුව කරනකොට ඒගොල්ලෝ හිතන්නේ ඒගොල්ලන්ගේ සල්ලි කියලා. එතකොට දැන් ජනාධිපතිතුමා කරලා තියෙන්නේ කනට දෙකක් ගහලා ඒ රජයේ නිලධාරීන්ව අයින් කරලා තියෙනවා ඒ ප්‍රොකියුමන්ට් එකේ. එළ නිදහසේ නිදහස් චින්තනයක් අරන් දීලා තියෙනවා මේ තමන්ගේ වැඩ කරන්නේ. දැන් මම ජනාධිපති වුණා නම් මම ඔබට ආසයි. මොකද මේ වැඩ කරන්න බෑ. හැබැයි මේ වැඩ කරනකොට අපිට පුළුවන් චාටර්ඩ් මේ විගණන ඒ කියන්නේ චාටර්ඩ් ඔඩිට් ෆර්ම් එකක් අරගෙන මේ ප්‍රයිවට් සෙක්ටර් එකේ වගේ ඔය ප්‍රොජෙක්ට් එකට දාන්න. ඉතින් දැන් මම ඉතින් ඒක පිළිගන්නවා කවුරු? චාටර්ඩ් මේ ඔඩිටර් කෙනෙක් අස්සම් කරාම පිළිගන්නවනේ. චාටර්ඩ් ඔඩිටරවත් පිළිගන්නේ නැත්නම් ඉතින් මට කරන් දෙයක් නැහැ. ඉතින් එහෙම දාලා තමයි ජනාධිපතිතුමා මං හිතන්නේ ප්‍රොජෙක්ට් එක කරන්නේ. ඒකට තමයි ඔය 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 විගණන මේ සභාව ඕම මේව අයින් කරන්නේ. දැන් බලන්නකෝ දැන් ඉස්සෙල්ලා දැන් ගියාඩෝ කාලේ විගණනේ සම්බන්ධයෙන් ඔඩිටර් ජෙනරල් පිස්සුනේ ගලියේ. සම්පූර්ණ පිස්සු කැලියයි. මේ විගණන මේ වගේ පිට රට ඇරලා අරෝමය කරලා මිනිසු ගෝයාගේ අඳුරන යාළුව ඇරලා අනම්මන උණු වගේ. ඒකෙන් වැඩේ වුන්නේ නැහැ කියන එකයි මං කියන්නේ. ඉතින් වැඩේ වුන්නේ නැහැ. මේ ආණ්ඩුව පොරොන්දු වෙලා තියෙනවා ලොකු ආර්ථික සංවර්ධනයක් කරනවා කියලා. ඉතින් ඒ ආර්ථික සංවර්ධනයේත ඩෙවලොප්මන්ට් විතවුට් ඔඩිටින් තමයි ඒකට තියෙන අදහස. එතකොට දැන් රටවල් පවත්වාගෙන යාමේදී දැන් ඔඩිටින් එහෙම නැත්නම් මොකද්ද මේ විගණනය නොකිරීම හරහා වෙන්න පුළුවන් මොනවාද අව රාජ්‍ය මුදල් අපේ බදු මුදල් අවභාවිතා වීමක් සිද්ධ වෙන්නේ? වෙන්නේ නැහැනේ පාර්ලිමේන්තුවට පාර්ලිමේන්තුවෙන්නේ මුදල් අනුමත කරන්නේ. පාර්ලිමේන්තුව මුදල් අනුමත කරනකොට පාර්ලිමේන්තුවකට වග කියනවා. පාර්ලිමේන්තුවට ඕනලා අහන්න පුළුවන්. පාර්ලිමේන්තුවට අහන්න පුළුවන් අපි මේ පාස් කරපු සල්ලි දැන් තියෙන්නේ කෝප් එකේ තියෙන්නේ. ඉතින් කෝප් එකෙන් අහන්න පුළුවන්. ඉතින් ප්‍රොකියුමන්ට් එක දාපු ගමන් වෙන්නේ ICT හරි මොන හරි ලොකු ප්‍රොජෙක්ට් එකක් ආපු ගමන් ප්‍රොකියුමන්ට් කට්ටිය ඒ ප්‍රොජෙක්ට් එක ඉවර කරනවා. දෙන්නේ නැහැ සල්ලි කොහොමද? ඉතින් අපි තුමු এডুকেෂන් මිනිස්ට්‍රියට දැන් ඉස්සල්ලා දැන් අපි තුමු මම ඉතර එකක නැති වුණත් අපි තුමු ටැබ් දෙන්න ගියානේ. ටැබ් එකට මොකද උනේ? ඒත් ප්‍රොකියුමන්ට් ප්‍රශ්නේ නෑ. ඒ කියන්නේ කොම්පැනි තුනක් දැම්ම මේකට දැන් මම කමිෂන් එක දෙනවනේ. මම කියන්නේ මේ ඇයි මේ බබාලා වෙන්නේ? හැම ඇමතිවරයාටම ඒවා කප්පන් සල්ලි නෙවෙයි. ඒවා හොරකම් නෙවෙයි. මම දන්නවා අධ්‍යාපන ඕනෙම අධ්‍යාපන ඇමති කෙනෙකුට පාසල් පොත් ටික ගහන මේක දුන්න ගමන් එක මේක දුන්න ගමන් කමිෂන් එක එනවා රුපියල් මිලියන 340ක් කමිෂන් එක. ඒක හොරකමක්ද නාරද වාගේ? නෑ. ඒක ඔයාට දිනු වෙන්න දෙන ගාණක්. අපිට ඔයා නම් ඇමති මම නම් බිස්නස් එක කරන්නේ මම ඔයාට දෙනවා සර් දිනු වෙන්න කියලා. ඉතින් ඇයි මේ ඉරිසියා කරන්න කියලා මං අහන්නේ? මේක තමයි කැපිටලිසම්. මේ සමාජවාදී නෙවෙයිනේ. ඉතින් කැපිටලිසම් ඒ විදිහට යන එක ගැන කවුරුත් අඳන්න එපා කියලා මං කියන්නේ. ඉස්සරහට කොහොමදත් කොහොමදම වැඩේ යන්නේ. ඒ කියන්නේ ඔබ අර 78 ව්‍යවස්ථාවේ සාධනීය කාරණා දැක්කා වගේ මේකේ සාධනීය දේවල් දැක්කා. මෙහෙමයි. අපි ශීලාචාර මේ යම් කිසි වෙලාවක දැන් මේ සිස්ටම් එකේ අපි කියන්නේ හොතටම අශිෂ්ට වෙලා පෝසත් වෙනවා කියන එකනේ. එක්තරා මට්ටමකට අපි ශීලාචාර වුණාම ඕනවත් අලදායි. එක්තරා වෙලාවකදී අපි සමාජයක් ඇටියට පොදුවේ තීන්දුවක් ගන්න නෑ. අපි හොරකම් කරන්නේ නෑ. දැන් පොඩි එකාගේ ඉඳලා හොරකම් කරනවානේ. ඉතින් දැන් මේක නවත්ත ගන්නෙ කොහොමද? නවත්ත ගන්න වෙන්නේ අපි ඔක්කොමලම පොසත් වුණා. එහෙම කියනවා. දැන් පොළොන්නරුවෙන් එමෙ මේ ජනාධිපති කෙනෙක් ආ පොළොන්නරුව දිනුනවා. හම්බන්තොටින් ආවා හම්බන්තොට දිනුනවා. මම කියන්නේ දිස්ත්‍රික් 20 ගානටම ඒ පළාත් වලින් ජනාධිපතිටපත් වුණාම එහෙම ගණන් හදලා බලන්න 2035 40 ලාටම දිනු වෙනවා. එහෙම තමයි අපි හිතන්නේ. එතකොට ඒ විදියට හිතන එක නවත්තපු දවසට අපි අලුතෙන් කතා කරමු. මම මේ කියන්නේ දැන් නරුමය වගේ යන ක්‍රමයේ දන්නේ නැහැ වගේ අපෝ නෑ නෑ මේක අපිට හදා ගන්න පුළුවන් බොරු කියන්නේ පහ මම කියන්නේ මේක යන්නේ ඔහොම තමයි. ඔහොම නේද වෙන කොහොම යන්නේ ඔය ක්‍රමේ. ඒතර දීප්ති අපි දැන් දන්නේ ඔබලින් පොඩි වාමාංශික එහෙම නැත්නම් සමාජවාද මාක්ස්වාදී පොඩි ඒ අදහසක ඉන්නවා කියන්නේ. දැන් ඔබ මේ යෝජනා කරන ප්‍රතිසංස්කරණ ඔක්කොම ධනවාදයට සිද්ධ වෙන ධනවාදී හොඳ කරගන්න වෙන්නේ. ඔව් ඒ කියන්නේ මෙහෙමනේ මේක හොඳයි කියලානේ මිනිස්සු හිතන්නේ. මම නෙවෙයි මිනිස්සු හිතනවා.
මිනිසුන්ට ඒකේ පා කරවන්න එපා ඔකට විශ්සන්න ඒක ඒ කියන්නේ ඒකට මම කියන්නේ අර සිංහල වෙදකමේ තියෙන සමහර ලෙඩ හොඳ කරන්නේ වැඩි කරලා කියන්නේ ඉතින් වැඩි කරලා මම යෝජනා කරන්නේ වැඩි උත්සන්න කරන්න ඕනේ වැඩි උත්සන්න කරාම මේගොල්ලෝ කියන්නේ එපෝ ගාලා එතකොට අපි එමු වැඩේට ඒ කියන්නේ මගදී ප්‍රතිසංස්කරණ නොකර ඉන්න ඕනේ එපා ජේවිපීකට උනේ ඒකනේ ජේවිපීක ගිහිල්ලා නිකන් මේ අර අර මේ අර ගම්මල ඉන්න පන්සල් වල අර ඉන්නේ හාමුදුරුවෝ කරන්න ගිය වැඩේ කරලා සදාචාර වාමාංශිකයෙක් කියන්නේ සදාචාරවාදී නෙවෙයි වාමාංශිකයෝ ගිහිල්ලා කියන්නේ අනේ ඔයා පව් කරන්න එපා මේ මදුරුවෝ මරන්න එපා ඒවා අපිට අයිති වැඩ නෙවෙයි අපි කියන්නේ හරි දැන් ඇවිල්ලා තියෙනවා ධනේශ්වර ක්‍රමයේ දිනු කරනවා කියලා නායකෙක් අපි යාට කියන්නේ උත්සන්න වෙන්නම ධනවාදී දිනු කරන්න ඒකට අපි විරුද්ධ වෙන්න ඕනේ නැහැ विरुद्ध विला वेडकूत मुखद जनरेशन इजेट के लिए धनवाद तमये परमादर्श के लिए कट्टिया दीप्ति की मार्क्सवादी धन्यवाद धनवादी उच्च स्थान मम के प्रति विरोधता है नम मिनसुला फैंटसिया राजपक्सला मिनसुट फैंटसिया धनवादी तमाइ अपे सतुट गेला अवसर सतुट मम के अनेक हिमनला तेरू कर अपे जीवित मटान निष्ठाव दुख හැබැයි මිනිසු කියනවනම් නිස්සතාව සතුට කියලා යන්න දෙන්න කියලා මම කියන්නේ පාටේ. එතකොට ඒගොල්ලන්ට එක වෙලාවක තේරෙන්නේ නෑ මනුෂ්‍ය ජීවිතේ නිස්සතාව ශෝකය. අන්න ඒක ධනවාදී ලස්සන්ට ගෙනියනවා කියලා මම කියන්නේ එතෙන්ට. මේව ඔක්කොම විනාශ කරලා දාලා පරිසර විනාශ කරලා මිනිස් සම්බන්දතා විනාශ කරලා ජෙනරේෂන් රිසෙට් කරන මම කිව්වේ. අන්ත හුදකලා මිනිසු ටිකක් කියන්නේ. ඒ අයට ඕනේ මේ එක වෙලාවකදී කාල් මාක්ස් නැවත කියවන්නේ. एक वेन्न देन्न कीन गया मंके आने में जनरेशन एक्स के वाई के इतुरु एक का मंके ताने वे उंबला कड़ा कहली थी ने एक उल्ला में पता पता किया वन्ने तू में का मैदर कड़ा पायो कोप का मिटोड की हिल पुलवान दे कोप का मिटो ये होरुंगा पेन्नु आगुआ दम्मो का दोने कोप का मिटो रो होरु यारे हर उल्ला होरु की वो के ने कुम दम्मा में आंडो नियम खाने पारा ने दोने නේද මේ අර කලින් කට්ටිය කිව්ව මෙන්න මෙයා හොරා කියලා මේ ආණ්ඩුව මොකද කරේ ඒ හොරාව දැම්මා කෝප් එකට තම මොන කතා දන්නේ විහිළුනේ විහිළු කරන්න එපා කියලා මං කියන්නේ එතකොට ඒ කියන්නේ වාමාංශික දේශපාලන පක්ෂවල ක්‍රියාකාරීත්වය අහෝසි වෙමින් පවතින මේ මොහොතේ මං කියන්නේ ඉවරයි කියලා ඒක ඒ යුගය ඉවරයි ඒ කියන්නේ ඒ මං කියන වාමාංශික දේශපාලන ඉවර වෙන්නේ නැහැ ලංකාවේ ජනතා විමුක්ති පෙරමුණ ඇතුළුව ලංකාවේ වාමාංශික ටිකක් ධනවාදී පෙරලන්න ගියේ ධනවාදී පෙරලන්න ගිහිල්ලා ඒගොල්ලෝ පෙරළුණානේ ඒ ධනවාදී පෙරළුණා ඒගොල්ලෝ වෙන්නේ දැන් විමල විරසන්න මොකද උනේ විමල විරස අවුරුදු 17ක්වත් තු නොදෝකින් ධනවාදී කියලා දැන් ධනවාදී බදාගෙන ඉඹ ඉඹ යනවා දැන් මට එහෙම වෙලා නැහැ ඒ කියන්නේ මං එකෙන් කියන්නේ මේ ලංකාවේ වාමාංශිකය කියලා කියන්නේ සමාජ පිළිගැනීමක් නැති නිසා ඒ සමාජ පිළිගැනීම උදෙසා සිය මේ එක එක ජිම්නාස්ටික් දාන කට්ටියක් මට සමාජ පිළිගැනීමක් ඕනේ නැහැ නේ මේ නරද දැන් මන් දන්නවා මට කමෙන්ට් වල බලිනවා මට බෑ නැහැ කියලා මට ඇති ප්‍රශ්නයක් නැහැ මොකද මගේ දේශපාලනේ රඳාපවතින්නේ තව කෙනෙක්ගේ පිළිගැනීම මත නෙවෙයි හැබැයි ලංකාවේ JVP එක එහෙම නැත්නම් පෙරටුගාමි සමාජවාදී පක්ෂය දේශපාලනය කරන්නේ අන්‍යයන්ගේ පිළිගැනීම උදෙසා ඒ නිසා ඒගොල්ලෝ ටීවී කැමරාවක් දැක්කම වෙවුලන්න ගන්නවා මොකද ඒගොල්ලෝ පුදුම ආසයි ගෑනුන්ට වඩා ඒගොල්ලෝ ආසයි ගෑනු ශරීරයට වඩා කැමරා ශරීරයට ආසයි ඒ කට්ටිය ඔය ලංකාවේ වාමාංශිකයෝ ඉතින් මම කියන්නේ ඒ අය මළගිය යන්න ඕනේ ඒ කියන්නේ ඒ අය විනාශ විය යුතුයි ඒගොල්ලෝ පිරමීඩ් බවට පත් විය යුතුයි නැත්නම් ඔවුන්ගේ උපාය මාර්ග මාරු කරන්නට වෙන ඔවුන්ගේ පැවැත්ම සඳහා නේ මම දන්නවා කවදා මාරු කරන්නේ කවද දැන් බලන්න JVP එක හොම්බෙන් ගියානේ ඒත් මාරු කරාද ඒත් අය කියන්නේ පර කතාවනේ ඉතින් ඒ නිසා මම කියන්නේ ඒගොල්ලන්ට වෙනස් වෙන්න බෑ ඒගොල්ලෝ අනිවාර්යෙන් ඩයිනෝසිරස්ලා වගේ මේ වෙනත් ජී වෙන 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 ග්‍රහලෝකයට අයිති සත්වයෝ හැටියට මේ මම හිතන්නේ වදවි යන සත්වයෝ කියලා කියන්නේ අන්නේ කට්ටිය තමයි ඒගොල්ලන් අයිති විජේවීර අරගලයක් කරපු මිනිස්සුනේ මම එයාට ගරු කරනවා දැන් ඉන්න JVP එක කියලා කියන්නේ මම කියන්නේ ගමේ අයත් නෙවෙයි නගරේ අයත් නෙවෙයි අන්තරාභවික ඒ කියන්නේ ඒ කියන්නේ අර රාවණාගේ අර මේ වේග වගේ උඩ පාවෙන්නේ මේ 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 කියන්නේ ගමටත් නැහැ මේ නගරෙටත් නැතුව මේ බත්තල මුල්ල අන්නේ වගේ තැන්වල ඇවිදින්න කට්ටියක් අහසේ ඒගොල්ල තමයි මේ අපිට මේ රට හදන්න ගැන කතා කරන්නේ ඊදාව කారణ ඔබ උඹලකට කතාවක් කිව්ව මට මතක් වුණේ දැන් මේ දවස්වල අයි සමාජයන එක අපිට කතා කරන්න බැරි වෙච්ච නිසා මස් හරක් මස් තහනම් කිරීමක් ගියා ආයි තහනම කල් ගියා දැන් මෙහෙමයි දැන් මම ඔය මේ අනුගණවල නාරද මම කිව්ව දෙයක් තමයි සංස්කෘතිය පාරිභෝගික භාණ්ඩ බවට පත් වෙනවා කියලා. ඒ කියන්නේ සංස්කෘතියත් හුවමාරු වටිනාකම් ලෝකෙට එනවා කියලා. එතකොට බලන්න දැන් මේ උනේ මොකද්ද? දැන් මෙතන උනේ
හරක් මස් කියන එක පව් කිව්වනේ පව් කිව්වම අපි මරන්නේ නැහැ ඒ කියන්නේ ඒතොර අපි අවුට්සෝස් කරා ඒ කියන්නේ අපේ පව දැන් අපි වෙනුවෙන් ඇමරිකාවේ හරි ඉන්දියාවේ හරි කවුරු හරි දැන් බාර ගන්නවා ඒ කියන්නේ ඒගොල්ල මරනවා හැබැයි දැන් මම ඊට වඩා දෙයක් කියන්න ඕන බලන්න මේ පව කියන එක කල්චරල් අයිඩියා ගන්න මේ පව ප්‍රාග්ධනය එකතු කරන්න ආර්ථික ක්‍රියාවලියකට අතු දෙනවා මම ඒක පැහැදිලි කරන්න දැන් අපි මෙහෙම ගමු දැන් ෆුඩ් වර්ල්ඩ් ෆුඩ් प्रोग्राम में के गणम में मिनुम वल्ट अनु लंका में दिदास दाह तरी लंका में अरबेदल बेलवा में लंका मनुष्य किलोग्राम हतर सम पाह खानो हरक मस वितरक खानो सामान्य ने लोके में गत्ता में जनगहने लोक जनगहने सीट हतरिया कूर मस खानो सीट जिस्तुरा कुकुर मस खानो सीट विषय का हरक मस खानो सीट पाह किल मस खानो एलु मस हाँ निकुट मस और बताए मस खान विधियट जन में क्या जनगहने वेनस से ये तो एक දෙදාස් හතරේ හතර දෙසම පානන් අපිට අපි විශ්වයෙන් ඉන්නේ නමයක් කියලා කියමු කිලෝ දැන් කිලෝ නමයක් කනවා එතකොට නමේ වැඩි කිරීම මිලියන 2.2යි ඒක අපි හදුවම ඒ කියන්නේ මිලියන ඒ කියන්නේ මිලියන 100 මිලියන 198ක් කිලෝග්‍රෑම් වෙනවා අපි කනවා එතකොට ඒක අවුරුද්දකට ගණන් හදලා එහෙම බැලුවම 24 වැඩි කිරීම 198 ගත්තම එතකොට ලාභේ 1 කිලෝග්‍රෑම් එකකින් මේක ගණන් හදලා තියෙනවා 20 රුපියල් 24ක් වෙනවා මේක ආනයනය කරමු හරක් මස් කිලෝග්‍රෑම් එකේ ලාභේ කිලෝග්‍රෑම් එකේ ලාභේ එතකොට ඒ අනුව මිලියන් 4452යි දාන ආ හරිද ඒ කියන්නේ කෝටි 470ක් ඒ කියන්නේ කෝටි 470ක් කෙනෙකුට ඕන නම් ආයෝජනය කරලා ලබා ගන්න පුළුවන් දැන් ওই 470 මට ආරංචි විදියට ලයිසන්ස් 10ක් දෙන්න යන්නේ මුස්ලිම් පාකටයි සිංහල පාකටයි ඒ අනුව එක ව්‍යාපාරිකයෙකුට පුළුවන් කෝටි 47ක් මේ හරක් මස් ලංකාවට ගෙන්නලා ගන්න ලාභයක් සුද්ධ ලාභය අවුරුද්දට කෝටි 47 හතක් මදිද දැන් දැන් අපි හිතනවා අනේ හරක මරන්න එපා හරක මරන්න එපෝ මොදිටත් බැරි වුණා ඉන්දියාවේ හරක් මරන්න ගන්නවත්තා අපි දැන් ඔන්න තහනම් කරාගෙන තහනම් කරා මේන ප්‍රොෆිට් මාජින් එක තමයි මම මේ කියන්නේ. ඉතින් ඉස්සරහට කැමති කැමති අය තහනම් තහනම් දේවල් දාන්න. එතකොට අපේ ඩොලර් ටික එහෙට යයි. ගිහිල්ලා මේ වගේ 10 දිනක් හොතර හම්බ කරගන්න. ඉතින් මං කියන්නේ සතුටුද කියලා මට අහන්න වෙන එකක් තියෙනවා. ඒ කියන්නේ දැන් ඇත්තටම කියන්නේ ඒ කියන්නේ මේක පිටිපස්සේ නැවත ඒ කියන්නේ සංස්කෘතිය කියන එක දැන් සංස්කෘතික කාරණාවක් නේ හරක්ම කියන්නේ. ඒක එතකොට මේ වෙනද පොල්ට ඇවි. අනිවාර්යයෙන්. ඉතින් ඒක තමයි පශ්චාත් නූතනවාදී කියලා කියන්නේ. කාටවත් ඒ පශ්චාත් නූතනවාදී බලන්න පොත් කියවන්න ඕනේ නැහැ. ඔය හරක් මස් වලින්ම තේරුම් ගන්නකෝ. ඔබ විශ්වාස කරන සංස්කෘතික මොකක් හරි ආකල්පයක් අනිවාර්යයෙන්ම දේශපාලිකයෙකුට පුළුවා ලාභ ලැබීම සඳහා මේක උනන්නේ. ඒකයි මේ කියන්නේ. මේ මොහොතේනට මේ ඒ කියන්නේ ඒකේ තේරුම තමයි සංස්කෘතිය ප්‍රතිශක්තිය ඉවරයි මේ යුගයේ. ඒක තමයි සංස්කෘතිය මත පදනම් වෙන දේශපාලනය වැඩකට පශ්චාත් දේශපාලනය බාට පත් වෙලා තියෙන්නේ. සංස්කෘතිය ප්‍රතිශක්තිය ඉවරයි. සංස්කෘතියේ කල හැකි කිසි දෙයක් නැහැ. ශිෂ්ටාචාරය විතරයි දැන් ඉතුරු වෙලා තියෙන්නේ. සංස්කෘතිය කියන්නේ විකුණන දෙයක්. ඉතින් බලන්නකෝ සංස්කෘතිය විකුණන හැටි මේ පුද්ගලික channel වල මුවන් පැලස වගේ. දැන් මුවන් පැලස වගේ තමයි දරන නාලිකාව. ඉතින් දැන් මුවන් පැලස යනවා. රේඩියෝ channel එකක් යනවා, TV channel එකක් යනවා. ඉතින් සංස්කෘතියනේ විකුණන්නේ. ඒක කවුරු විරුද්ධ වෙනවද මම විරුද්ධ වෙන්නේ නැහැ මං කියන්නේ හොඳට විකුණන්නේ ඒකත් විකුණනවා විකුණනවාම සංස්කෘතිය නන්නත්තා සංස්කෘතිය නැතර නැතිලා ගියාම කියයි මේ මොකක් හරි ඕනේනේ අපිට කියලා එතකොට කතා කරුවා ඔව් දැන් සිංහල අවුරුදු අරම ඔක්කොම ටෙලි එහෙම ආවනේ නේද ඇවිල්ලා එක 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 සිංහල සංස්කෘතිය වැඩිම සමරන්නේ කවුද කීල්ස් එක ෆුඩ් සිටි එක අපි ගියාම අපිට ආයිබෝම් කියන ඒගොල්ලෝ අපි බලන උඩ බිම බලන අපි ක්‍රෙඩිට් කාඩ් දාදිනකොට ඒගොල්ලෝ ආයිබෝම් කියනවා අපි කියනවා අපි ජීවිතේට සිංහල සංස්කෘතිය වුණා. ඒ කියන්නේ ඇත්ත කතාව ඒකයි. ඔව්. ලොකු ඒ කියන්නේ සමාජ මේක සමාජ පරිණාමයනේ. අනිවාර්යයෙන්. ඒ කියන්නේ අපි ඊළඟ අවධියට ඇවිල්ලා. ඒ කියන්නේ විනාශකින් තමයි අපි නැවතවතාවක් අත එහෙම නෑ. මෙහෙමයි විනාශ නොවී යන්න තිබුණා දැන් යන්න බෑ. ඒ කියන්නේ දැන් අපි මෙහෙම කියමු. දැන් සමහරු කියනවා මේ වෙලාවේ ටයරුත් නෑ ටියුබුත් නෑ කියලා. ඔව්. එතකොට අපි කියනවා 77යි 70යි 77ට යනවා කියලා. ඒ කියන්නේ ආයි භූමිතෙල් සරුංග ඇඳගෙන ඉන්නලා ගාන්ටාර් මාක් එක යනවා කියලා. එහෙම වෙන්නේ නැහැ. ඒක බොරු. මේ අවුරුද්ද ඉවර වෙනකොට ආයිසරයක් ඒව ගෙන්නන්න ගන්නවා. එහෙම මේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා මොඩ නැහැ. 77 77ට ආයන්න. ඒක මේ කියන්නේ අපේ ඩොලර් ටික සංචිතේ ඉතුරු කරගන්න අපි මේ යම් කිසි සීමිත කාලයක් ආනයන ලංකාවට ගෙන්නන්නේ නැහැ. එච්චරයි. ඒක මේ කට්ටියක් කියනවා ආයිතර වාමාංශික පරණ වාමාංශික කියනවා ආයි මෙන්න යනවා 77 77 සංගුත මේ අන්නේ කාලේට ගිහිල්ලා ගන්ටාරමත් මේ සරුංගෙවන් දෙන්නේ නැහැ යනවා කියලා. ඉතින් එහෙම වෙන්නේ නැහැ. මේ මොකද මේක ගෝලීය ආර්ථිකයක්. අපිට ඒ ආර්ථිකයෙන් වෙන් වෙන්න බෑ. සමහර ටයර් ලංකාවේ මේ නන්දන කවුද නන්දන මහත්තයා ටයර් හදන්න යනවත් දන්නේ නැහැ. මොකද ඒක එහෙම නෙවිනම් ටයර් ගෙන්නයි. හරි දැන් ඔබ හිතන විදිහට අවසානේ අපි අවසාන කරමින් යන්නේ දැන් ඉසෙට් කියන ජෙනරේෂන් එක
यथार्थ मेवल अनिपति हर हर मुहत इलासीटी की मेक कहुमद पुरोगत दीर्घकालीन यान वेड़े तंग बहुम इक्मनी सिद्ध कहुमद मुखद मे यान विधि मुखद बरते मेहमती मंगेट मेहम के द जनरेशन इसमें मेडियमो ड्रग्स गाने लंका विद ड्रग्स की मतने आंड एक मंगिता वेरदी अदास गोल्ला मेक इवर कर मंगल की संस्कृति पारिभोगिक भाण मैं तो हूमार वाटे ना एक्सचेंज पेट इन भाण वागे बीकुला हमक रहा इतकोट अपे पेन यानी अपे मे सिस्टम मेके अपे क्या समार हट बीला अरे यहाँ मे का तदकर अर्थ पोडक्ट फिट ये जनरेशन से बहुत दिनाट मे मेम मनुष्य जीवित यमुन बै ड्रग्स का ड्रग्स ड्रग्स नतर ट्रिपर ट्रिप दिखाट अरपत्ति आप्रग्स ड्रैवर इतना अभी कल्पना आर्थिक क्रियावल ड्रग्स ओने अभी एक पीड़ान ड्रग्स क्रिमिनल अयंकर हड़पाने सामाराट वाल अयंकर तीन मे सामजे ऐना लघु आतती मिले ड्रग्स दाने अनिवार्य कर मम दंका प्रधान पक्ष समार दीते ड्रग्स का लंका कौन दंडे द्रग्स नोगेना देशपाले करके इतना आतिया एन सामने मे ये वैकीन जनरेशन इस विमुक्ति होने वेदी खबरदेन मम दंड हेब ए विमुक्ति होया विमुक्त जनरेशन एक्सकाय वैयका ये विमुक्ति वडा सत्यवादी वनु तेन मम क्रिमिनल दुप्पत लंकावे अर इनफॉर्मल इकोनॉमी के अंत दरिद्र को इतकोड़ मठ देर जेवीपी इक वचने ड्रग्स कोई कथाकर सदाचारवादी मेगोल हेतु अम्मू ड्रग्स कथाकर ड्रग्स बेटे नह लंका विशाल दुप पीड़ित पाते कोलम पेली बिशस अभी पीलो पीलगन नरमे हर अन्े सदाचारवादी नो उत्तर ओने मुखद करना अभी करोने यम किसी रखियावस्था दू उंग पारोल वेड़ते मारने इतना अभी अभी देशपालन नायक अभी की अन्नोने अभी बल आव अभी ड्रग्स ड्रग्स मिनसा मिनस मारने वाला ए आईट रखिया उत्पादन करना कर्माशाल पीट नो मिसा पार वल अंदा मरलदा नैकने अभी किया भयन होने मगिता मगेना मन नवतो धनता उठो लंका पेरनी मट मगे किसीम संबंध माव हेम के वरदवा तेरूंगे मट मुकुत की सहभागी नवता चरसान हमें वाला प्रत्येक सामने